සොඳුරු මව පදවිය YouTube channel එකට එකතු වුණු ඔයාලා හැම දෙනාටම ආයුබෝවන්. අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ ලැක්ටේෂන් කුකීස් හදන ආකාරය ගැන. මේක මව්කිරි දෙන මව්වරුන්ට මව්කිරි වඩවන ඉතා පෝෂ්‍යදායී බිස්කට් එකක්. හැබැයි මේක මව්කිරි දෙන මව්වරුන්ට විතරක් ආහාරයට ගන්න පුළුවන් බිස්කට් වර්ගයක් නෙමෙයි. මේක පොඩි දරුවන්ට ඒ වගේම වැඩිහිටි ඕන කෙනෙක්ට ආහාරයට ගන්න සුදුසු ඉතාම ගුණවත් බිස්කට් එකක්. මම මේ ලැක්ටේෂන් කුකීස් රෙසිපි එක හොයාගත්තේ Pinterest එකෙන්. හැබැයි මම මේ රෙසිපි එකේ තියෙන දේවල් ඒකේ අමුද්‍රව්‍ය ඒ විදිහටම මෙතන පාවිච්චි කරලා නැහැ. මම තරමක් වෙනස්කම් කීපයක් කරලා ඒව පාවිච්චි කරලා තියෙන්නේ. මම Pinterest එකෙන් හොයාගත්ත රෙසිපි එකේ link එක වගේම මම පාවිච්චි කරන අමුද්‍රව්‍ය කෝප් වලින් සහ ග්‍රෑම් වලින් මම පහළ description box එකේ දාලා තියෙනවා. මම අද මේ ලැක්ටේෂන් කුකීස් හදන්නේ ඉලෙක්ට්‍රික් බීට් එකක් පාවිච්චි කරන්නෙත් නැතුව අතින්. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේ ලැක්ටේෂන් කුකීස් හදාගන්නේ කියලා. මෙන්න මේ දේවල් තමයි ලැක්ටේෂන් කුකීස් හදාගන්න ඕන කරන්නේ. බටර් මේස හැඳි 6යි, පොල් තෙල් මේස හැඳි 2යි, දුඹුරු සීනි කෝප්ප භාගයයි. ඔගොල්ලෝ දුඹුරු සීනි වෙනුවට සුදු සීනි පාවිච්චි කරනවා නම් කෝප්ප 3 කාලක් ගන්න. බ්‍රූවර්ස් යීස්ට් මේස හැඳි 2මාරයි, ඕට්ස් කෝප්ප 1මාරයි, පිටි කෝප්ප 3 කාලයි, ෆ්ලැක්ස් සීඩ්ස් මේස හැඳි 1මාරයි. ෆ්ලැක්ස් සීඩ් සහ බ්‍රූවර්ස් යීස්ට් හොයාගන්න නැත්නම් මේ දෙකම වෙනුවට තලයට මේස හැඳි 4ක් පාවිච්චි කරන්න පුළුවන්. වතුර මේස හැඳි 1යි, චොකලට් චිප්ස් කෝප්ප භාගයයි, බිත්තරයක්, බේකින් පවුඩර් තේ හැඳි භාගයයි, වැනිලා තේ හැඳි 1යි, කුරුඳු කුඩු තේ හැඳි භාගයයි. මේ වට්ටෝරුවේ තියෙන ඕට්ස්, පොල් තෙල්, බ්‍රූවර්ස් යීස්ට් සහ ෆ්ලැක්ස් සීඩ්ස් කියන දේවල් තමයි මව්කිරි නිෂ්පාදනය වැඩි කරන්න උපකාරී වෙන අමුද්‍රව්‍ය. මම කිව්වා බ්‍රූවර්ස් යීස්ට් සහ ෆ්ලැක්ස් සීඩ්ස් හොයාගන්න නැති අයට තලයට පාවිච්චි කරන්න පුළුවන් කියලා. තලයට වලිනුත් වෙන්නේ මව්කිරි නිෂ්පාදනය වැඩිවීමට දායක වෙන එක. ඉතින් ඒ හින්දා ඕගොල්ලන්ට බ්‍රූවර්ස් යීස්ට් සහ ෆ්ලැක්ස් සීඩ්ස් හොයාගන්න නැත්නම් තලයට දැම්ම වුණත් මේ කුකීස් වලින් මව්කිරි නිෂ්පාදනය වැඩි කරගන්න එක සිදු කරගන්න පුළුවන්. ඒත් එක්කම සමහරු කැමති නැතුව ඇති බිත්තරයක් පාවිච්චි කරන්න මේ කුකීස් හදන්න. ඉතින් එහෙම බිත්තරයක් පාවිච්චි කරන්න කැමති නැති අයට බිත්තරේ නොදා ඉන්න පුළුවන්. ඒ වෙනුවට තව වැඩිපුර පොල් තෙල් මේස හැඳි 1ක් පාවිච්චි කරන්න. දැනට මේ වට්ටෝරුවේ මම පොල් තෙල් මේස හැඳි 2ක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔයාලා බිත්තරයක් එකතු කරන්න කැමති නැත්නම් ඔයාලා පොල් තෙල් මේස හැඳි 3ක් එකතු කරගන්න. ඔයාලා සීනි ඉතාම අඩුවෙන් ආහාරයට ගන්න අය නම් ඔයාලට මේක සීනි ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්. ඕගොල්ලෝ දුඹුරු සීනි පාවිච්චි කරනවා නම් ඒ දුඹුරු සීනි කෝප්ප භාගයෙන් මේස හැඳි 2කුත්, සුදු සීනි පාවිච්චි කරනවා නම් ඒ සුදු සීනි කෝප්ප 3 කාලෙන් මේස හැඳි 3කුත් ඕගොල්ලන්ට අයින් කරගන්න පුළුවන්. කුකීස් ටික හදන්න පටන් ගන්න කලින් ඕගොල්ලෝ ඒ කුකීස් ටික බේක් කරන්න පාවිච්චි කරන බේකින් ට්‍රේ එක පාච්මන්ට් පේපර් එකක් දාලා ලෑස්ති කරලා තියාගන්න. ඒත් එක්කම oven එක සෙල්සියස් අංශක 170 උෂ්ණත්වයට ප්‍රීහීට් වෙන්න දාන්න. මම මේ කුකීස් හදද්දී ඉලෙක්ට්‍රික් මික්ස්චර් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට විස්ක් එකක් තමයි පාවිච්චි කරන්නේ. දැන් අපි බලමු කොහොමද මේ කුකීස් හදාගන්නේ කියලා. මුලින්ම බටරුයි පොල් තෙලුයි භාජනයකට එකතු කරගන්න. දැන් අපි ඒ ටික හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකම් මිශ්‍ර කරගමු.
බටරුයි පොල් තෙලුයි ටික හොඳට ක්‍රීම් එකක් වගේ මිශ්‍ර වුණයින් පස්සේ අපි සීනි ටිකෙන් ටික එකතු කර ගනිමින් මිශ්‍ර කරගමු. මෙතනදී ඕගොල්ලෝ පවුඩර් කරපු සීනි නම් පාවිච්චි කරන්නේ ඕගොල්ලන්ට ඉක්පටින්ම ඒ ටික මිශ්‍ර කරගන්න පුළුවන් වෙනවා. නමුත් කැට සහිත සීනි නම් පාවිච්චි කරන්නේ ඒ සීනි කැට දිය වෙනකම්ම වගේ ඕගොල්ලන්ට ටිකක් වැඩිපුර වෙලාවක් මිශ්‍ර කරගන්න සිද්ධ වෙනවා. මම පාවිච්චි කරෙත් කැට සහිත සීනි නිසා මට ටිකක් වැඩිපුර වෙලාවක් වේගයෙන් මේක මිශ්‍ර කරගන්න සිද්ධ වෙනවා. දැනට මේ වෙනකොට මම සීනි ඔක්කොම එකතු කරලා විනාඩි 5ක් මිශ්‍ර කරගෙනයි තියෙන්නේ. මම දැන් තව විනාඩියක් විතර මේක මිශ්‍ර කරගත්තා. දැන් නම් සීනි ටික හොඳට මිශ්‍ර වෙලායි තියෙන්නේ. දැන් අපි මේ වටේ තියෙන දේවල් ටික ඔක්කොම හොඳට මැදට එකතු කරගමු. දැන් මේකට බිත්තරේ කඩලා දාලා ආපහු මිශ්‍ර කරගනිමු. දැන් අපි වැනිලා තේ හැන්දක් එකතු කරගෙන ටිකක් කලවම් කරගනිමු. දැන් පිටියක අරගෙන පිටියකට බේකින් පවුඩර් තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් මේ පිටි බේකින් පවුඩරුයි මිශ්‍රණය ටිකෙන් ටික අපි හදාගත්ත කුකීස් මිශ්‍රණයට හලා ගන්න. හොඳට පිටි ටික කලවම් වුණායින් පස්සේ වතුර මේස හැන්ද එකතු කරලා චුට්ටක් මිශ්‍ර කරගන්න. ඕගොල්ලන්ගේ මිශ්‍රණය දියාරු ගතිය වැඩි වගේ තේරෙනවා නම් ඕගොල්ලන්ට මේ වතුර මේස හැන්ද පාවිච්චි නොකර ඉන්නත් පුළුවන්. දැන් අපි බ්‍රෙවර්ස් යීස්ට් එකතු කරලා කලවම් කර ගනිමු. දැන් අපි ෆ්ලැක්ස් සීඩ්ස් ටික එකතු කර ගනිමු. බ්‍රෙවර්ස් යීස්ට්ුයි ෆ්ලැක්ස් සීඩ්ස්ුයි හොයාගන්න බැරි අයට මේ වෙලාවේ තල ඇට ටික එකතු කරලා කලවම් කරගන්න පුළුවන්. දැන් මිශ්‍රණය ටිකක් ඝනකම ගතියෙන් වැඩි වෙගෙන යවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මම විස්ක් එක අයින් කරලා පත්ත පාවිච්චි කරනවා දැන් මිශ්‍ර කරගන්න. දැන් ආපහු වටේ තියෙන ඒවත් හොඳට මැදට එකතු කරගෙන කවලම් කරගනිමු. දැන් ඕට්ස් ටික අරගෙන ඒකත් ටිකෙන් ටික එකතු කරගනිමින් කලවම් කරගනිමු.
කුරුඳු කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කර ගනිමු. කුරුඳු කුඩු වල රසය මේකට එකතු වෙනවට කැමති නැති අයට මේක එකතු කරගන්න නැතුව ඉන්න පුළුවන්. ඒත් එක්කම අපි චොකලට් චිප්ස් ටිකත් එකතු කරලා මිශ්‍රණය කලවම් කර ගනිමු. අන්තිමට මෙන්න මේ වගේ ගොඩාක් ඝනකමක් නැති හැබැයි දියාරුත් නැති මිශ්‍රණයක් ඔයගලන්ට ලැබෙන්න ඕනේ. කුකීස් මිශ්‍රණය බේකින් ට්‍රේ එකට දාද්දි මම වීඩියෝ කරපු එක වීඩියෝ වෙලා නැහැ. ඒ වුණාට මම කුකීස් මිශ්‍රණයෙන් භාගයක් විතරයි මෙතන මේ බේකින් ට්‍රේ එකට දාලා තියෙන්නේ. ඉතින් අපි මේ ටික මුලින්ම බේක් කරලා ඊට පස්සේ මම පෙන්නන්නම් ඊතුරු මිශ්‍රණය බේකින් ට්‍රේ එකට දාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි මුලින්ම මේ ටික බේක් කරගෙන ඉමු. මේ තියෙන්නේ බේක් කරගත්ත කුකීස් ටික. මට සෙල්සියස් අංශක 170 උෂ්ණත්වය යටතේ මේ කුකීස් ටික බේක් කරගන්න හරියටම විනාඩි 17ක් ගියා. කුකීස් ටික හරියට බේක් වෙලා නම් උඩත් හොඳට බේක් වෙලා අල්ලනකොට ඔයගලන්ට දැනේ බේක් වෙලා කියලා. ඒත් එක්කම අඩිය තරමක් දුඹුරු පාටට මෙන්න මේ විදිහට බේක් වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේ විදිහට බේක් වෙන්න තමයි මට විනාඩි 17ක කාලයක් ගියේ. ඉතින් අපේ අවන් රත් වෙන ප්‍රමාණය එක එක්කෙනාගේ අවන් ටිකක් වෙනස්. ඒ හින්දා ඕගොල්ලෝ විනාඩි 12ක් 13ක් විතර ගිය වෙලාවෙ ඉඳලා චුට්ටක් බලන්න කුකීස් ටික බේක් වෙලාද කියලා. දැන් අපි බලමු ඊතුරු මිශ්‍රණය කොහොමද බේකින් ට්‍රේ එකට දාගන්නේ කියලා. මම මෙතන වතුර මිලිලීටර් 15 ධාරිතාවයක් තියෙන මේස හැන්දක් තමයි කුකීස් මිශ්‍රණය ගන්න පාවිච්චි කරන්නේ. ඒ මේස හැන්දෙන් කුකීස් මිශ්‍රණය අරගෙන මම පුංචි තේ හැන්දක් උපකාරයෙන් මේ මිශ්‍රණය පාච්මන්ට් පේපර් එක උඩට දානවා. ඊළඟට ඔයගොල්ලෝ එහෙම ඒ කුකීස් බෝල තියද්දී අතර ඉඩ අඟල් දෙකක් විතර තියෙන්න ඇරලා ඒ කුකීස් බෝල පාච්මන්ට් පේපර් එක උඩ තියන්න. මොකද මේක බේක් වෙද්දී ටිකක් පැතිරෙනවා. ඒ හින්දා ඒක පැතිරෙන්න ඉඩ ඕන නිසා ටිකක් පරතරයක් තියලා ඔක්කොම බෝල එක ළඟින් දාගන්නේ නැතුව අඟල් දෙකක විතර පරතර තියලා ඒ මිශ්‍රණය එකතු කරගන්න පාච්මන්ට් පේපර් එකට. දැන් මිශ්‍රණය ඔක්කොම පාච්මන්ට් පේපර් එකට එකතු කරගෙන ඉවරයි. මම මීට කලිනුත් බිස්කට් ටිකක් බේක් කරගත්තා. ඉතින් ඒ හින්දා මේ මිශ්‍රණය මට කුකීස් 24ක් හදාගන්න පුළුවන් වුණා. අපි දැන් එහෙනම් මේ දෙවෙනි කාණ්ඩයත් බේක් කරගනිමු. දැන් දෙවෙනියට මම පාච්මන්ට් පේපර් එකට දාගත්ත කුකීස් ටිකත් බේක් වෙලා ඉවරයි. මට ඒ ටික බේක් කරගන්නත් විනාඩි 17ක් ගියා. දැන් අපි මේ කුකීස් ටික පිඟානට එකතු කරගනිමු. මේ කුකීස් හොඳට හුලං නොවදින විදිහට අසුරලා භාජනයක් ඇතුලේ සති දෙකක කාලයක් එළියේ තියාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම ශීතකරණයේ නම් මාසික කාලයක් වුණත් ගවඩා කරලා තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත ලැක්ටේෂන් කුකීස් ටික. මම කලිනුත් කිව්වා වගේ මේ මිශ්‍රණයෙන් මට කුකීස් 24ක් හදාගන්න පුළුවන් වුණා. අපි බලමු එක කුකී එකක් කඩලා කොයි වගේද කියලා. කිරිදෙන අම්මලා දවසකට මේ කුකීස් 3ක් හෝ 4ක් වගේ ආහාරයට ගත්තා නම් හොඳයි.
ඉතින් මම හිතනවා ඔයාලත් මේ ලැක්ටේෂන් කුකීස් හදලා රස බලයි කියලා. කිරි දෙන අම්මලටම විතරක් නෙමෙයි ඕන කෙනෙක්ට මේ ලැක්ටේෂන් කුකීස් හදලා රස බලන්න පුළුවන්. ඒ වගේ මේක ගොඩක් පෝෂ්‍යදායී ආහාරයක්. ඔයා කිරි දෙන අම්මා කෙනෙක් නම් මම හිතනවා ඔයා මේ කුකීස් හදලා රස බලයි කියලා. ඒ වගේම ඒක ඔයාගේ මව්කිරි නිෂ්පාදනය වැඩි කරගන්න ලොකු උදව්වක් වේවි. ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් ඔයාලට මේකට ලයික් කරන්න වගේම අනිත් අය අතර ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එකට subscribe වුණොත් මම ඉදිරියේදී දාන වීඩියෝ ගැන දැනගන්නත් පුළුවන්. ඉතින් ආයෙත් අලුතින් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැම දිනාටම සුබ දවසක්.